හොඳයි අද අපි කතා කරන්න යන්නේ මිනිසාගේ ශ්වසන ක්‍රියාවලිය ගැන. මොකද්ද ළමයි මේ ශ්වසනය කියන්නේ? ශ්වසනය කියන්නේ සෛල තුල ශක්තිය නිපදවීමේ ක්‍රියාවලිය. එතකොට මේ ශක්තිය නිපදවීමේ ක්‍රියාවලිය අපි ඉගෙනගෙන තියෙනවා 10 පන්තියේදී සෛල තුල ශක්තිය නිෂ්පාදනය කරන ස්ථාන. මොකද මේ ස්ථාන? ඔව් මයිටොකොන්ඩ්‍රියා. මයිටොකොන්ඩ්‍රියා කියන සෛල ඉන්ද්‍රිකාව තුල සහ සෛල ප්ලාස්මය තුල මේ ශක්තිය නිෂ්පාදනය කිරීමේ ජීව ක්‍රියාවලිය සිද්ධ වෙනවා. ඒක තමයි ශ්වසනය කියන්නේ. එතකොට ඒක අපි සමීකරණයකින් ගත්තොත් මේ ග්ලූකෝස් ඔක්සිජන් එක සමග ප්‍රතික්‍රියා කරලා හැදෙනවා ජලය සහ කාබන් ඩයොක්සයිඩ්. අන්න එතෙන්දී උපදවන ශක්තිය ATP ඇඩිනොසීන් ට්‍රයිෆොස්ෆේට් කියන සංයෝගය තුල ගබඩා කරලා ඒක ඔස්සේ ප්‍රවාහනය කිරීම සිද්ධ වෙනවා. එතකොට මේ ශ්වසන ක්‍රියාවලියට අවශ්‍යයි ඔක්සිජන්. මේ ඔක්සිජන් ලබා ගැනීම සිද්ධ වෙන ක්‍රියාවලියට කියනවා අපි ආස්වාසය කියලා. ආස්වාසය. එතකොට ඔක්සිජන් ලබා ගන්න ක්‍රියාවලිය ශ්වසනයේදී හැදෙන කාබන් ඩයොක්සයිඩ් පිට කිරීම තමයි අපි කියන්නේ ප්‍රාශ්වාසය කියලා. එතකොට ආශ්වාසය කියන්නේ ශ්වසනයට අවශ්‍ය ඔක්සිජන් ලබා ගැනීම. ප්‍රාශ්වාසය කියන්නේ ශ්වසනයේදී සෑදෙන කාබන් ඩයොක්සයිඩ් පිට කිරීම. මේකට සකස් වෙච්ච දේහ පද්ධතියක් අපි තුල තියෙනවා. අන්න ඒක තමයි කියන්නේ ශ්වසන පද්ධතිය කියලා. එතකොට එක එක සත්තුන්ගේ ශ්වසන පද්ධති සතාගෙන් සතාට වෙනස් වෙයි. එතකොට දැන් සමහර අපිට ගැඩවිලාගේ මේ කටයුතු සිද්ධ වෙන්නේ සමහර මාළුන්ගේ මේ ආස්වාස් ප්‍රාස්වාස් ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කරමල් කරා. එතකොට මේ අපේ ආස්වාසේ ප්‍රාස්වාසය ඒ කියන්නේ ශ්වසනයට අවශ්‍ය ඔක්සිජන් ලබා ගැනීම, ශ්වසනයේදී සෑදෙන කාබන් ඩයොක්සයිඩ් පිට කිරීම සකස් කරන ඒ වැඩේ කරන දේහ පද්ධතිය තමයි මේ තියෙන්නේ. මෙන්න මේක තමයි ශ්වසන පද්ධතිය කියලා අපි කියන්නේ. දැන් මේ ශ්වසන පද්ධතිය අපි කොටස් ටික ඉගෙන ගමු. දැන් මේකත් අපි මේ ශ්වසන ක්‍රියාවලිය කොටස් තුනකට බෙදන්න පුළුවන්. බාහිර ශ්වසනය, අභ්‍යන්තර ශ්වසනය සහ සෛලීය ශ්වසනය කියලා. එතකොට මම මේ දැන් මේ මොහොතේ කතා කරන්න යන්නේ බාහිර ශ්වසනය. බාහිර ශ්වසනයේදී ඒක වැදගත් වෙනවා. මෙන්න මේ ශ්වසන පද්ධතියේ කොටස් ටික. හරි. එතකොට මේ ශ්වසන පද්ධතියේ කොටස් අපි ඉගෙන ගමු. මෙතින් තමයි අපේ වාතය ඇතුල් වෙන තැන. මේකට කියනවා නාස් මාර්ගය කියලා. නාස් මාර්ගය. නාස් මාර්ගය ගත්තහම නාසයෙන් තමයි වාතය ඇතුල් වෙන්නේ. එතකොට ඒකේ තියෙන රෝම තියෙනවා. ඊළඟට මේකේ ශ්ලේෂ්මලේ කියලා ජීරයක් තියෙනවා. පක්ෂ්ම කියන ඉතාමත් සුළු ශුද්‍ර කේදි පිහිටනෝ. ඉතින් වාතයේ නාසයෙන් ඇතුළීමේ තියෙන වාසි තමයි වාතයට තෙතවනයක් එකතු වෙනවා. ඒකම වාතයේ තියෙන ওই දූවිලි, බැක්ටීරියා, දැලි ඔය වගේ අපද්‍රව්‍ය ඉවත් කිරීමක් සිද්ධ වෙනවා. ඊළඟට වාතයේ ශරීර උෂ්ණත්වයට පත් වීම සිද්ධ වෙනවා නාසයෙන් ඇතුළීමේ. ඊළඟට මේ තියෙන්නේ මුඛ මාර්ගය. මේ දෙකම පොදු ස්ථානයක් තියෙනවා. ඒකට කියනවා ග්‍රසනිකාව කියලා. ග්‍රසනිකාව නාස් මාර්ගයට සහ මුඛ මාර්ගයට පොදු කුටීරයක් විදිහට අපි සැලකුවා. ඊළාට තියෙන මේ ආහාර යන මාර්ගය, මේ අන්නස්රෝතය මම මෙතන මේක අයින් කරලා තියෙනවා. මේ තමයි වාතය යන මාර්ගය. මේකට කියනවා ශ්වාසනාලය කියලා. ශ්වාසනාලය. මෙතන තියෙනවා මේ කෑම බීම වගේ දේවල් මේ ශ්වාසනාලයට ඇතුල් වෙන්න වළක්වන තියන මේක අපි ආහාර ජීර්ණ පද්ධතිය ඉගෙන ගන්නවා. ඒකට කියනවා අපජීවිකාව කියලා. අපජීවිකාව. ඊළඟ මෙතන තියෙනවා අපි ගුරු ඇටය කියලා කියන්නේ සොරාලය.
ඊට පස්සේ ශ්වාසනාලයට යනවා ශ්වාසනාලය දෙකට බෙදෙනවා දෙකට බෙදුනහම කියන්නේ ශ්වාසනාලිකා කිය. ශ්වාසනාලිකා දෙකක් තියෙනවා. මේක පැති වශයෙන් කියන්නේ එතකොට මේක වම් පැත්ත මේක දකුණු පැත්ත. එතකොට මේක වම් ශ්වාසනාලිකාව මේක දකුණු ශ්වාසනාලිකාව කියලා අපි හඳුන්වනවා. මේක වම් ශ්වාසනාලිකාව මේක දකුණු ශ්වාසනාලිකාව ඊට පස්සේ මේ ශ්වාසනාලිකා තව බෙදනවා මේකේ අනුශ්වාසනාලිකාවවට මේ බෙදිලා යන අතු මම එක අතක් තමයි මේ ඇඳලා තියෙන්නේ ඒ වගේ මේකෙත් මෙහෙම බෙදි බෙදි යනවා අතු වලට බෙදිලා යනවා ඒවට කියනවා අනුශ්වාසනාලිකා කියලා මේ අනුශ්වාසනාලිකා අනුශ්වාසනාලිකා කෙලවර තියෙනවා ගර්ථ කියන බිම්. ගර්ථ. එතකොට මේ තියෙන්නේ වම් පෙනහැල්ල. මේ තියෙන්නේ දකුණු පෙනහැල්ල. එතකොට පිළිරින් ගත්තා දැන් ශ්වාසනාලයේ ශ්වාසනාලිකා වලට බෙදෙනවා. ශ්වාසනාලිකා බෙදෙනවා අනුශ්වාසනාලිකා අන්තිමට ගත්ත දක්වා යනවා. එතකොට මේ දකුණු ශ්වාසනාලිකාව කොටස් තුනකට බෙදෙනවා මේ මෙතන. මෙතන වම් ශ්වාසනාලිකාව කොටස් දෙකකට බෙදෙනවා. ඒක තමයි ඊට පස්සේ අනුශ්වාසනාලිකා සහ ගත්ත දක්වා යනවා. ඊළඟට උරස උදරයේ වෙන්තන පේශමේ බිත්තියක් තියෙනවා. මේකට කියනවා මහා ප්‍රාචීරය කියලා. මහා ප්‍රාචීරය ඊළඟ පෙනහළු වල ආරක්ෂාවට තියෙන විව්ව අපේ තියෙනවා පර්ශු කූඩුවක් මේ තියෙන පර්ශු අරස් කඩක පේන විදිය මේ පර්ශු නැත්නම් ඊළෑට පර්ශු අතර තියෙනවා පේශිය වල කියන අන්තර් පර්ශුක පේශි කියලා අන්තර් පර්ශුක පේශි ආස්වාස ක්‍රියාවලිය සහ ප්‍රාස්වාස ක්‍රියාවලිය අතර වැදගත් පීච් වර්ගයක්. ඊළඟ පෙනහළු වටා තියෙනවා පටල දෙකක්. මේ තියෙන පටල දෙක. මේ වටේම තියෙනවා මේ පටල. ඒවට කියනවා ප්ලූරා පටල කියලා. ප්ලූරා පටල. ඒ අතර තියෙනවා තරලයක්. අනේ තරලෙට කියනවා ප්ලූරා තරලේ කියලා. එතකොට ඔය තමයි ශ්වසන පද්ධතිය කොටස් ටික. පෙනහළු සහ බාහිර පරිසරය අතර වායු හෝමාරුව සිදුවන්නේ නාසය හරහා වන අතර නාසය පූර්වයෙන් නාස් විවර පිහිටනවා. නාසය නාස් කුටීර දෙකින් සමන්විත වන අතර සිරස්ව පිහිටි ආවාරයක් මගින් එය කුටීර දෙකට වෙන් කරනවා. නාස් කුහරය මුඛ කුහරයෙන් වෙන් කිරීම සඳහා ද්විතීක තලනම් කොටසක් පිහිටනවා. නාස් කුහරය තුළින් වාතය ගමන් කරන විට ආශ්වාස වාතයේ විවිධ වෙනස්කම් සිදු වෙනවා. නාස් කුහරයේ ඇතුළු පෘෂ්ඨයේ ඇති ශ්ලේෂ්මල නිසා නාස් කුහරයේ බිත්ති තෙත්ව පවතිනවා. මේ නිසා ආශ්වාස වාතයට තෙතමනයක් එක් කිරීම සිදු වෙනවා. සාමාන්‍යයෙන් බාහිර පරිසරයේ උෂ්ණත්වයට වඩා අප ශරීර අභ්‍යන්තරයේ උෂ්ණත්වය වැඩි. ඒ නිසා ආශ්වාස වාතය ශරීර උෂ්ණත්වයට ගෙනීමද නාස් කුහරයේදී සිදුවෙනවා. ආශ්වාස වාතයේ ඇති බැක්ටීරියා දූවිලි වැනි අපද්‍රව්‍ය ශ්ලේෂ්මලයේ ඇලීම නිසා ඒවා පෙනහළු තුරට යාම වළකිනවා. එමෙන්ම නාස් කුහරයේ ඇතුළු පෘෂ්ඨයේ තිබෙන පක්ෂ්ම චලනය වීම මගින් එම එකතු වන අපද්‍රව්‍ය නාස් කුහරයෙන් ඉවත් කිරීම සිදුවෙන අතර කිවිසුම් යාමේදී මෙම අපද්‍රව්‍ය ඉවත් වෙනවා. මේට අමතරව නාස් කුහරයේ ඉහළ පෘෂ්ඨයේ පිහිටි ආග්‍රහණ සංවේදී සෛල මගින් ආග්‍රහණ සංවේදනයද සිදු කරනවා. මුඛ කුහරයත් නාස් කුහරයත් ග්‍රසනිකාව නම් පොදු කුටීරයකට විරුද්ධ වීම සිදුවන අතර
මෙය ශ්වසන මාර්ගයටත් ආහාර මාර්ගයටත් පොදු කලාපයක් ලෙස දක්වන්නට පුළුවන්. ග්‍රසනිකාව ස්වරාලයට උත්තරව නාස් මාර්ගයට අදරව මුඛ කුහරයට අපර අදරව පිහිටා තිබෙනවා. නාස් විවර තුලින් ඇතුළු වූ වාතය නාස් මාර්ගයේ හරහා ග්‍රසනිකාව වෙත පැමිණෙනවා. ආශ්වාසයේදී ග්‍රසනිකාවට එක් රැස්වන අපද්‍රව්‍ය කැස්සමකින් ඉවත් කරනවා. ආශ්වාසයේදී ග්‍රසනිකාව දක්වා පැමිණි වාතය ස්වරාලයට ඇතුළු වෙනවා. අප කතා කරන විට හඬ නිකුත් වන්නේ ප්‍රශ්වාසයේදී ස්වරාලයේ ඇති ස්වර තන්ත්‍ර කම්පණය වීමෙනුයි. ස්වරාලය වැඩිහිටි පිරිමින්ගේ බෙල්ලේ ඉදිරියට නිරා තිබෙනු දකින්නට පුළුවන්. මෙය සාමාන්‍යයෙන් උගුරු ඇටේ නමින් හැඳින්වෙනවා. එනම් ස්වරාලය පිරිමින්ගේ ද්විතීක ලිංගික ලක්ෂණ පෙන්වන ව්‍යුහයක්ද වෙනවා. අප ආහාර ගන්න අවස්ථාවලදී එම ආහාර ග්‍රසනිකාවෙන් පසු ස්වරාලය තුළට ඇතුළු වීම වැළැක්වීම සඳහා අපේ ජිහුබිකාව නම් තුනී කාටිලේජමය පියන්පතක් තිබෙන බව ඔබ පෙර පාඩමේදී ඉගෙනගත් බව මතක ඇති. ආහාර ග්‍රසනිකාවට පිවිසෙන විට අපේ ජිහුබිකාවෙන් ස්වරාලය ආශ්‍රිත කොටස බැසී යනවා. එබැවින් ශ්වාසනාලය තුළට ආහාර පිවිසීම වැළකෙනවා. ආහාර ග්‍රසනිකාවේ සිට අන්න ශ්‍රෝතයට ඇතුළු වීමත් සමග යලි අපජිහ්විකාව විවෘත වීම සිදු වෙනවා. ස්වරාලයෙන් පසු ආශ්වාස වාතය ශ්වාසනාලයට ඇතුළු වීම සිදු වෙනවා. එනම් ශ්වාසනාලය ස්වරාලයට පසු පිහිටි ඍජු පාටු නාලාකාර කොටස වන අතර එය අන්න ශ්‍රෝතයට ඉදිරියෙන් සහ උරතලයට පිටුපසින් මධ්‍ය රේඛාවේ පිහිටනවා. ශ්වාසනාල විවරයේ ආහාර ගිලින අවස්ථාවේ හැර අන් සෑම විටම විවෘතව පවතිනවා. ශ්වාසනාලයේ වටා ඉංග්‍රීසි සියකුරේ හැඩදී කාටිලේජමය මුදු පවතින අතර අන්න ශ්‍රෝතය පැත්තට මුහුණලා ඇති ප්‍රදේශයේදී කාටිලේජ මුදු අසම්පූර්ණ වී ඇති අයුරු දකින්නට පුළුවන්. පාරදෘශ්‍ය කාටිලේජ වලින් සැදුණු මේ මුදුවල කාර්ය වන්නේ ආශ්වාසයේදී ශ්වාසනාලය හැකිලීමෙන් බලපා ගැනීමයි. උරස් කුහරය තුලදී ශ්වාසනාලය වම් සහ දකුණු ලෙස ශ්වාසනාලිකා දෙකට බෙදී පෙනහළු තුලට ඇතුළු වීම සිදු වෙනවා. ශ්වාසනාලිකා පෙනහළු තුලදී අනුශ්වාසනාලිකා රාශියකට බෙදීම සිදු වෙනවා. ශ්වාසනාලිකා සහ අනුශ්වාසනාලිකා වටාද සී හැඩති කාටිලේජමය මුදු පවතිනවා. අනුශ්වාසනාලිකා තවදුරටත් බෙදී අග්‍රස්ථ අනුශ්වාසනාලිකා බවට පත්වන අතර ඒවා තවදුරටත් බෙදීමෙන් ශ්වසන අනුශ්වාස නාලිකා සහ ගාර්තික ප්‍රණාල ඇති වෙනවා. මේවායේ සී හැඩදී කාටිලේජමය මුදු පිහිටන්නේ නැහැ. අනුශ්වාස නාලිකා වාත කෝෂවලින් කෙළවර වන අතර වාත කෝෂවල ගර්ත නම් වූ මඩි හැඩති නෙරීම් පිහිටා තිබෙනවා. අනුශ්වාස නාලිකා තවදුරටත් බිදී අවසානයේදී ඇතිවන ගාර්තික ප්‍රණාල ගර්තවලට විවෘත වීම සිදු වෙනවා. ගර්තවල කාර්යය වන්නේ පෙරහළු තුළ වාතය රඳවා ගැනීම වන අතර ආශ්වාසයේදී ගර්ත වාතයෙන් පිරීම සිදු වෙනවා. ගර්තවල බාහිර පෘෂ්ඨයේ වටා රුධිර කේශ නාලිකා විශාල සංඛ්‍යාවක් තිබෙනවා. පුප්පුෂීය ධමනියේ කෙළවර ශාකණය වී හටගැනෙන රුධිර කේශ නාලිකා පුප්පුෂීය ශිරාව ආරම්භ කෙරෙන කේශ නාලිකා සමග සම්බන්ධ වීම ගර්තවල බාහිර පෘෂ්ඨය මතදී සිදු වෙනවා. උරස් කුහරය තුළ හෘද සහ පෙනහළු යුගලක් පිහිටනවා. උරස් කුහරය ඉහළින් පර්ශු හෙවත් ඉල ඇට සහ බෙල්ලේ පේශි වලින්ද පැති වලින් පර්ශු සහ පර්ශු අතර ඇති පේශි වලින්ද පිටුපසින් කශේරුව පර්ශු සහ අන්තර් පර්ශුක පේශි මගින්ද ඉදිරිපසින් පර්ශු සහ උරතලයේ මගින්ද පහලින් මහා ප්‍රාචීරය නම් වූ පේශිමය ව්‍යුහයේ මගින්ද මායිම් වී තිබෙනවා. මේ අනුව උරස් කුහරය සංවෘත කුටීරයක් ලෙස දක්වන්නට පුළුවන්. තවද උරස් කුහරයත් උදර කුහරයත් වෙන් කරන මහා ප්‍රාචීරය උරස් කුහරය දෙසට වක්‍ර වී තිබෙනවා. පෙනහළු යුගලක් ලෙස උරස් කුහරයේ විත්තියට ආසන්නව පිහිටා ඇති අතර
උරස් කුහරයෙන් වැඩි පරිමාවක් පෙනහළු වලට අයත් වෙනවා. ශ්වාස නාලිකාවල සිට ගර්ත දක්වා වූ කොටස්ද රුධිර වාහිනීද පෙනහළු වලට අයත් වෙනවා. හෘදය පිහිටීම නිසා වම් පෙනහැල්ලේ මැදින් වැඩියෙන් අවතලණය වී ඇති අතර පෙනහළු වල ඉහළ අග්‍රය සිහින්වද පහළ අග්‍රය පළල්වද පවතිනවා. වම් පෙනහැල්ල දිගින් වැඩිවන අතර අක්මාව පිහිටීම නිසා දකුණු පෙනහැල්ල සාපේක්ෂව කෙටිව පිහිටෙනවා. උරස් බිත්තිය සහ පෙනහළු අතර ද්විත ප්ලූරා පටලයක් පිහිටා ඇති අතර එම පටල දෙක අතර ඇති ප්ලූරා කුහරයේ ප්ලූරා තරලය අඩංගු වෙනවා. පෙනහළු ප්ලූරා කුහරයෙන් බට වී තිබෙනවා. ආශ්වාසයේදී පෙනහළු විස්තරණය වීමේදී උරස් බිත්තියේ ගැටි ඒවාට හානි සිදුවීම වැළැක්වීමට ද්විත ප්ලූරා පටලය උපකාරී වෙනවා. තවද උරස් කුහරයට වාතය ගමන් කිරීම වැළැක්වීමටද උරස් බිත්තිය සහ පෙනහළු ඇලීම වැළැක්වීමටද ද්විත ප්ලූරා පටලය උපකාරී වෙනවා. ශ්වසන ක්‍රියාවලියේදී වායු හුමාරුව සිදු කිරීම ශ්වසන පද්ධතියේ ප්‍රධාන කාර්ය ලෙස දක්වන්නට පුළුවන්. මිනිසා ඇතුළු අනිකුත් ජීවීන්ගේ ශ්වසන චලන ඔබ ධාවන ශ්‍රේණියේදී ඉගෙනගත් බව මතක ඇති. ආශ්වාස ප්‍රශ්වාස ක්‍රියාවලියේදී ඔක්සිජන් වායුව ශරීරය තුළට ඇතුළු කර ගැනීමත් කාබන් ඩයොක්සයිඩ් වායුව ශරීරයෙන් බැහැර කිරීමත් සිදු වෙනවා. ආශ්වාසය සහ ප්‍රශ්වාසය එක්වගත් කල සුෂ්මනය ලෙස හැඳින්වෙනවා. මෙම ක්‍රියාවලිය අපට බාහිරින් නිරීක්ෂණය කළ හැකිවත් ආශ්වාසය සහ ප්‍රශ්වාසය සිදුවීමේදී අපට නොදැනෙන එමෙන්ම නොපෙනෙන වෙනස් වීම කිහිපයක් සිදුවෙනවා. ආශ්වාසයේදී පෙනහළු තුළට වාතය ඇතුළු වීම සිදු වෙනවා. මේ සඳහා පෙනහළු තුළ පීඩනය බාහිර වාතයේ පීඩනයට වඩා අඩු විය යුතු වෙනවා. ඒ සඳහා පෙනහළු තුළ පරිමාව වැඩි විය යුතුයි. පෙනහළු වල පරිමාව වැඩි කර ගැනීමට නම් උරස් කුහරයේ පරිමාව වැඩි කරගත යුතු වෙනවා. උරස් කුහරයේ පරිමාව වැඩි කර ගැනීම සඳහා ආශ්වාස ක්‍රියාවලියේදී වෙනස්කම් කිහිපයක් සිදු වෙනවා. ආශ්වාසයේදී බාහිර අන්තර් පර්ශුක පේශී සංකෝචනය වීම නිසා පර්ශු ඉහළට එසවී උරතලය ඉදිරියට නැරා ඒම සිදු වෙනවා. මෙසේ උරස් බිත්තිය එසවෙන විට ප්ලූරා පටලය පිටතට ඇදීම සිදුවන අතර ඒ සමගම පෙනහළු බිත්තියද පිටතට ඇදෙනවා. එවිට මහා ප්‍රාචීරයේ පේශී සංකෝචනය වීම නිසා එහි මැද ප්‍රදෙස පහත් වී වක්‍රභාවය අඩු වෙනවා. මෙම ක්‍රියාවලියවල ප්‍රතිඵලයක් ලෙස උරස් කුහරයේ පරිමාව වැඩි වී ඒ සමගම පෙනහළු වල පරිමාව වැඩි වීම සිදු වෙනවා. එවිට පෙනහළු තුල පීඩනය බාහිර වායු ගෝලයේ පීඩනයට වඩා අඩු වීම නිසා නාස් මාර්ගයේ ඔස්සේ පෙනහළු තුලට වාතය ඇතුළු වීම සිදුවන අතර මෙම ක්‍රියාවලිය ආශ්වාසයේ ලෙස හැඳින්වෙනවා. ප්‍රශ්වාසය සිදුවීමට නම් පෙනහළු තුල පීඩනය බාහිර වායු ගෝලයේ පීඩනයට වඩා වැඩි විය යුතු වෙනවා. ඒ සඳහා පෙනහළු වල පරිමාව අඩු විය යුතු අතර පෙනහළු වල පරිමාව අඩු කර ගැනීම සඳහා උරස් කුහරයේ පරිමාව අඩු කරගත යුතු වෙනවා. මෙම ක්‍රියාවලිය සිදුවීම සඳහා වෙනස්කම් කිහිපයක් ශ්වසන පද්ධතිය ආශ්‍රිතව සිදු වෙනවා. ප්‍රශ්වාසයේදී බාහිර අන්තර් පර්ශුක පේශී ඉහිල්වීම නිසා උරතලය සහ පර්ශු පහත් වී මුල් තත්වයට පැමිණෙනවා. එවිට ප්ලූරා පටලය සමග පෙනහළු බිත්තිය මුල් පිහිටීමට එනවා. ඒ අතර මහා ප්‍රාචීරයේ පේශී ඉහිල් වී ඉහළට වක් වී මුල් තත්වයට පත්වීම සිදු වෙනවා. මෙම ක්‍රියාවලිවල ප්‍රතිඵලයක් ලෙස උරස් කුහරයේ පරිමාව අඩු වී පෙනහළු තුල පරිමාව අඩු වීම සිදු වෙනවා. එවිට පෙනහළු තුල පීඩනය වැඩි වී ඇතුළත ඇති වාතය ශ්වාසනාලයේ ඔස්සේ නාස් කුහරය තුලින් පිටතට තල්ලු වීම සිදු වෙනවා. මෙම ක්‍රියාකාරකම සිදු කිරීම සඳහා අවශ්‍ය ද්‍රව්‍ය ලෙස කුඩා ගණ්ඨා සරාවක් හෝ පතුල කපන ලද විනිවිද පෙනෙන පළල් බෝතලයක්, වයිහැඩති නලයක්, සිදුරක් සහිත ඇවයක්, රබර් බැලුම් දෙකක්, බැලුම් පටලයක් හෝ පොලිතින් කැබැල්ලක් සහ රබර් බෑන් කීපයක් සපයා ගන්න. වයිහැඩති නලය ආධාරයෙන් රබර් බැලුම් දෙක මෙහි දක්වා ඇති පරිදි සම්බන්ධ කරගන්න.
වයිහැදති නලය සිදුරක් සහිත ඇබේ තුලින් ඇතුළු කර ඉන්පසු එම ඇබේ ගණ්ඨාස්සරාවේ ඉහළ සිදුරට සවි කර ගන්න. දැන් ගණ්ඨාස්සරාවගෙන මෙහි දැක්වෙන පරිදි රබර් පටලය සවි කර ගන්න. ඉන්පසු බැලුම් පටලය ඉහළට තල්ලු කරමින් සහ පහළට අදිමින් බැලුම් වල ස්වභාවය නිරීක්ෂණය කරන්න. බැලුම් පටලය පහළට අදින විට බැලුම් බෝල දෙකට වාතය පිරීමෙන් ඒවා පිම්බෙන අයුරුත් බැලුම් පටලය ඉහළට තල්ලු කරන විට බැලුම් වලින් වාතය ඉවත්වීම නිසා බැලුම් දෙක හැగిලෙන අයුරුත් නිරීක්ෂණය කරන්නට පුළුවන්. මෙම ක්‍රියාවලියේදී බැලුම් පටලය තිරස්ව තිබී පහළට ඇද්ද විට ගණ්ඨා සරාව තුල පීඩනය අඩුවීම සිදුවන අතර එවිට බැලුම් ප්‍රසාරණය වී වීදුරු නලයෙන් බැලුම් තුලට වාතය ගලා එම සිදුවෙනවා. එවිට බැලුම් බෝල පිම්බීම සිදුවෙනවා. නැවත බැලුම් පටලය තිරස් පිහිටීමට ගෙන යන විට සරාව තුල පරිමාව අඩු වී පීඩනය වැඩිවීම සිදුවන අතර එවිට බැලුන මත එම පීඩනයේ යෙදීම නිසා බැලුන හැකිලි වීදුරු නලය තුලින් බැලුන තුල අඩංගු වාතය පිටතට ගලා යාම සිදුවෙනවා. මෙම ක්‍රියාකාරකම්ෙහිදී වයිහැඩති වීදුරු නලය ශ්වසන මාර්ගයටත් බැලුන පෙරහළු වලටත් ගණ්ඨාස්සරාව උරස්කෝරයටත් බැලුම් පටලය මහා ප්‍රාචීරයටත් සමාන අයුරින් ක්‍රියා කරන අයුරු දකින්නට පුළුවන්. ඊට පස්සේ අපි දැන් කතා කරමු ශ්වසන ක්‍රියාවලියේ දෙවන කොටස තමයි අභ්‍යන්තර ශ්වසනය. ඒ කියන්නේ ගර්ථ විත්ති හරහා සිදුවන වායු හුමාරුව. ඒතර මම මේ එක ගර්ථයක් තමයි මේ ඇඳලා තියෙන්නේ. මේ ගර්ථ වටේ අපරිසිත රුධිරයේන පුපුෂිය දමනීය බෙදිලා හැදෙන කේශනාලිකා වලින් මේක වට වෙලා තියෙන්නේ. ඒතර මේ එක කේශනාලිකාව තමයි මේ ඇඳලා තියෙන්නේ. ඒතර මේ කේශනාලිකාව තුලින් එන්නේ කාබන් ඩයොක්සයිඩ් වැඩි ඔක්සිජන් අඩු රුධිරේ. මේ රුධිරේ මෙතන යද්දි මොකද වෙන්නේ? මේ ගර්ථ බිත්ති හරහා කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය මේ රුධිරේ වැඩි. ගර්ථ ඇතුලේ කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය අඩුයි. ඒ නිසා විසරණය මගින් මේ කාබන් ඩයොක්සයිඩ් ගර්ථ තුලට ඇතුල් වෙලා ඒ ගර්ථ තුලින් ඊට පස්සේ මෙන්න මේ හරහා ප්‍රාශ්වාස වාතය ඔස්සේ ඒ කාබන් ඩයොක්සයිඩ් පිට වෙලා යනවා. ඊට පස්සේ අපි ශ්වසනයේදී ලබා ගන්නවා වාතයේ වාතය මෙන්න මෙතනට ගර්ථ දක්වා එනවා. ඒන වාතයේ ඔක්සිජන් සාන්ද්‍රණය ගොඩක් වැඩි. එතකොට මොකද වෙන්නේ? රුධිරයේ ඔක්සිජන් සාන්ද්‍රණය අඩු වෙනේ. එතකොට මොකද වෙන්නේ? මේ ඔක්සිජන් රුධිරයට විසරණය වෙනවා. එතකොට අපි දන්නවා මේකේ තියෙන රතු රුධිරාණු ඇතුළේ තියෙන හීමෝග්ලොබින්. මේ හීමෝග්ලොබින් කියන වර්ණකය මේ ඔක්සිජන් උරාගෙන ඔක්සිජන් හීමෝග්ලොබින් බවට පත් වෙනවා. ඕක තමයි අපි රුධිරයේ පිරිසිදු වෙනවයි කියලා වෙන්නේ. කියන්නේ රුධිරයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් ඉවත් වෙලා රුධිරයට ඔක්සිජන් එකතු වෙලා සිදුවන ක්‍රියාවලිය තමයි රුධිරයේ පිරිසිදු වෙනවයි කියලා වෙන්නේ. ඒතරේ වායු හුමාරුව සිද්ධ වෙන්නේ මේ ගර්ථ බිත්ති හරහා. ඕක තමයි අභ්‍යන්තර ශ්වසනයේ විදිහට අපි සලකන්නේ. අර්ථත තුල සිදුවන වායු හුමාරුව මිසගේ ශ්වසන ක්‍රියාවලියේ දෙවන පියවර. එනම් අභ්‍යන්තර ශ්වසනයේ බව මේ පාඩම ආරම්භයේදී ඉගෙනගත් අයුරු ඔබට මතක ඇති. මෙහිදී නාකුහරෙන් ඇතුළු වන වාතය ශ්වසන මාර්ගය තුළින් වන්පන් කර අවසානයේදී ගර්ථවලට ඇතුළු වීම සිදුවෙනවා. ආශ්වාස වාතයේ ඔක්සිජන් සරණේ වැඩි වෙන නිසා ගර්ථික වාතයේද ඔක්සිජන් සාන්ද්‍රණය වැඩි. එවිට ගර්ථික වාතයේ ඔක්සිජන් සාන්ද්‍රණය ගර්ථවට පිහිටි කේශනාලිකා රුධිරයේ අඩංගු ඔක්සිජන් සාන්ද්‍රණයට වඩා වැඩි වීම සිදුවෙනවා. එම නිසා ගර්ථවල සිට රුධිර කේශනාලිකා තුළට ඔක්සිජන් වායුව විසරණය වීම සිදු වෙනවා. එමෙන්ම දේහ සෛලවල සිට පැමිණි රුධිර කේශනාලිකා තුළ ඇති ශ්වසන පළගෙන කාබන් ඩයොක්සයිඩ් සහ ජල වාෂ්ප සාන්ද්‍රණය ගර්ථික වාතයේ අඩංගු කාබන් ඩයොක්සයිඩ් සහ ජල වාෂ්ප සාන්ද්‍රණයට වඩා වැඩි. එම නිසා රුධිර කේශනාලිකාවල සිට ගර්ථ තුළට කාබන් ඩයොක්සයිඩ් සහ ජල වාෂ්ප විසරණය වීම සිදුවන අතර එම කාබන් ඩයොක්සයිඩ් සහ ජල වාෂ්ප ප්‍රශ්වාස වාතය සමග බැහැර වීම සිදුවෙනවා. මේ ආකාරයට ගර්ථ තුළදී වායු හුමාරුව විසරණය මගින් සිදුවෙනවා. සාන්ද්‍රණ අනුක්‍රමණයක් ඔස්සේ සාන්ද්‍රණය වැඩි ස්ථානයේ සිට සාන්ද්‍රණය අඩු ස්ථානයට ද්‍රව්‍ය ගමන් කිරීම විසරණය ලෙසින් හැඳින්වෙනවා. බාහිර පරිසරය සහ රුධිරය අතර වායු හුමාරුව සිදුවන ස්ථානය ශ්වසන පෘෂ්ඨයේ අනුවෙන් හැඳින්වෙන අතර මිනිසාගේ ශ්වසන පෘෂ්ඨයේ ලෙස ගර්ථ බිත්ති හඳුන්වන්නට පුළුවන්.
ගර්භවිත්ති හරහා විසරණය මගින් වායු හෝමාරුව සිදු වෙනවා. මිනිසාගේ ශ්වසන පෘෂ්ඨ සියල්ලේම එනම් ගර්භවිත්ති සියල්ලම එක්මගත් කල එහි වර්ගඵලය වොලිබෝල් පිටියක වර්ගඵලය තරම් විශාල බව දක්වන්නට පුළුවන්. එමෙන්ම වායු හෝමාරුව කාර්යක්ෂම අන්දමින් සිදු කිරීම සඳහා මිනිසාගේ ශ්වසන පෘෂ්ඨ විවිධ අනුවර්තන දක්වනවා. ගර්ත වටා ගර්ත බිත්තියට පිටින් වෙනහළු තුළ ඔක්සිජන් දුරේගෙන එන පුප්පුෂීය ධමනීය බෙදීමෙන් සැදුණු කේශනාලිකා මෙන්ම වෙනහළු වලින් ඔක්සිජන් සහිත රුධිරයගෙන යන පුප්පුෂීය ශිරාව ඇතිවීම සඳහා දායක වන කේශනාලිකා ජාලයක් පිහිටනවා. මේ නිසා ශ්වසන වායු විසරණය වීම ඉතා කාර්යක්ෂම ලෙස සිදු වෙනවා. තවද ගර්ත බිත්ති ඉතා තුනී වීම නිසා වායු විසරණය වේගවත් වීම සිදුවන අතර ගර්ත බිත්ති තෙත්ව පැවතීම සහ පාරගම්‍ය වීම නිසා ශ්වසන වායු දියවී විසරණය වීම වඩා කාර්යක්ෂම ලෙස සිදු වෙනවා. එමෙන්ම ගර්ත බිත්ති වටා පවතින රුධිර කේශනාලිකා බිත්ති තුනී වීමද වායු විසරණය වේගවත් වීම සඳහා හේතු වෙනවා. තවද පෙනහළු තුළ වාත කෝෂ එනම් ගර්ත මිලියන ගණනක් පැවතීම නිසාද ශ්වසන පෘෂ්ඨයේ වර්ගඵලය වැඩිවීමෙන් වායු හුමාරුව ඉතා කාර්යක්ෂම ලෙස සිදු වෙනවා. වායු හුමාරුව කාර්යක්ෂම අන්දමින් සිදුවීම සඳහා ශ්වසන පෘෂ්ඨයක් සතුවන ලක්ෂණ පිළිබඳව දැන් අපි පොදුවේ සලකා බලමු. වායු හුමාරුව වීම සඳහා ශ්වසන පෘෂ්ඨය තෙත් සහ පාරගම්‍ය විය යුතු වෙනවා. එසේම කාර්යක්ෂම වායු විසරණයක් සිදුවීම හා ඒ තුනී පෘෂ්ඨ විය යුතුයි. විවිධ සතුන්ගේ අවශ්‍යතා අනුව විශාල පරිමාණාවක් හෝ වීමට තරම් එම පෘෂ්ඨයේ විශාල වර්ගපද තිබිය යුතුය. තව මනස පැවැත්වීමක් තිබීමද වායු හෝමාරුව කාර්යක්ෂම අන්දමින් සිදුවීම සඳහා වැදගත් වෙනවා. විවිධ ජීවීන්ගේ ශ්වසන පෘෂ්ඨ පිළිබඳව ධාවන ශ්‍රේණියේදී ඔබ ඉගෙනගත් කරුණු නැවත පුනරීක්ෂණය කිරීමෙන් ඔබට විවිධ සතුන්ගේ ශ්වසන පෘෂ්ඨ පිළිබඳව අදහසක් ලබා ගන්නට පුළුවන්. ඉපි සෛල තුල සිදුවන ශ්වසනයේ ලෙස කාබන් ඩයොක්සයිඩ් සහ ජල වාෂ්ප පිටවන බව තහවුරු කර ගැනීමට දැන් අපි සරල ක්‍රියාකාරකමක් සිදු කරමු. මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය ලෙස පරීක්ෂා නල දෙකක්, හුණු දියර ස්වල්පයක්, නිර්ජලීය කොපර් සල්ෆේට් කැට කිහිපයක්, සිදුරු දෙකේ ඇබ දෙකක් සහ වීදුරු නල සපයා ගන්න. මෙහි දැක්වෙන ආකාරයට ඇටවුමක් සකස් කර ඒ ලෙස දක්වා ඇති වීදුරු නලයට මුකේ තබා විනාඩි 5ක් පමණ ප්‍රශ්වාස වායුව යවන්න. නිර්ජලීය කොපර් සල්ෆේට් කුඩුවල සහ හුණු දියරේ ඇතිවන වෙනස්කම් නිරීක්ෂණය කරන්න. මෙහිදී පීලෙස නම් කර ඇති නලයේ තිබෙන සුදු පැහැති නිර්ජලීය කොපර් සල්ෆේට් නිල් පාට වී තිබෙන අයුරු නිරීක්ෂණය කරන්නට පුළුවන්. කිවුල් ලෙස නම් කර ඇති නලයේ තිබෙන හුණු දියර පළමුව කිරිපාට වන අතර තවදුරටත් ප්‍රශ්වාස වායුව යැවීමේදී අවර්ණ වන අයුරු නිරීක්ෂණය කරන්නට පුළුවන්. එනම් ප්‍රශ්වාස වාතයේ ජල වාෂ්ප සහ කාබන් ඩයොක්සයිඩ් අඩංගු වන බව නිගමනය කරන්නට පුළුවන්. ශ්වසනයේ සහ ඔක්සිජන් අවශ්‍ය වීම සහ අවශ්‍ය නොවීම මත ශ්වසනයේ ආකාර දෙක හඳුනා ගන්නට පුළුවන්. ඒවා නම් ස්වායු ශ්වසනය සහ නිර්වායු ශ්වසනයයි. අපින් අප සලකා බැලුවේ සෛල තුළදී ඔක්සිජන් වායුව ඇති විට සිදුවන ශ්වසනයයි. එනම් ඔක්සිජන් වායුව ඇති විට සෛල තුළදී සිදුවන ශ්වසනය ස්වායු ශ්වසනය ලෙස හැඳින්වෙනවා. එසේම ඔක්සිජන් නොමැතිවද ජීවීන්ට ශ්වසනයක් සිදු කරන්නට පුළුවන්. ජීවී සෛල තුළ ඔක්සිජන් වායුව රහිතව සිදු කරන ශ්වසනය නිර්වායු ශ්වසනය ලෙස හැඳින්වෙනවා. ඊස්ට් නැමැති දීර්ය නිර්වායු ශ්වසනයේ යෙදෙන ඒක සෛලික ජීවියෙක් ලෙස දක්වන්නට පුළුවන්. ශාක සෛල තුළද ස්වායු ශ්වසන ක්‍රියාවලියට අමතරව නිර්වායු ශ්වසනය සිදුවන අතර ශාක සෛල තුළ සහ ඊස්ට් තුළ සිදුවන නිර්වායු නිර්වායු ශ්වසනය මධ්‍ය අධ්‍යසාර සීමියෙන් හැඳින්වෙනවා. ශාක සෛල තුළ සහ ඊස්ට් සෛල තුළ සිදුවන නිර්වායු ශ්වසනයේ ගෝස් කාබන් ඩයොක්සයිඩ් මධ්‍යස්ථාරය හා ශක්තිය බවට පත්වීම වන අතර එහි රසායනිකමිකරණය මෙසේ දක්වන්නට පුළුවන්.
සීනි ද්‍රාවණය තුල ඉස් වැඩෙන විට සිදුවන නිර්පායුසයේදී එම මධ්‍යස්ථාරය සහ කාබන් ඔක්සයිඩ් නිපද වීම කාර්බිකව මධ්‍යස්ථාර සීමේ ක්‍රියාවල යෝජනයටක අවස්ථාවක් ලෙස ගන්නට පුළුවන්. මේදී සීනි අඩංගු සුක්ෂම මත ඉස් ෆෙස්ටිවල් අඩු ඉන්වර්ටේස් එන්සයිමේ කටකර ග්ලූකෝස් සුකෝස් හා ෆ්‍රක්ටෝස් සරල සී ඇතිවිත වීම වෙනවා. පසු ඉස්තවල අඩංගු ප්‍රයිමරේස් එන්සයිමේ මගින් ග්ලූකෝස් එතිල් මධ්‍යස්ථාරය සහ කාබන් ඩයොක්සයිඩ් වල නිර්වර්තයක් තේ පරිවර්තනය කිරීම සිදු වෙනවා. ඉන්පසු ලැබ ද්‍රාවණය ආසසවණයෙන් එතිල් මධ්‍යස්ථාර ප්‍රතිශතය පාදුරුටත් කිරීම සිදු වෙනවා. මිනිසාස ඇතු සතුන්ගේ සෛල සිදුවන නිර්වායු රසසනේදී ග්ලූකෝස් ලැක්ටික් අම්ලය සහ ශක්තිය බවට පත්වන අතර එය රසායනික සමීකරණෙන් මෙසේක් වන්නට පුළුවන්. මීටර් සිය දිවිවීම වැනි සීග්‍රීග්‍රේන් ශක්තිය බැවැන ක්‍රියාකාරකම් වී පාද මාංශ වේදනාවට ලක්වීම සහ කෙන්ඩා පෙරලීම වැනි තත්ත්වවලට මුහුණ දීමට සිදුවන්නේ මාංශ පේශි තුළ නිර්වායු ශ්වසනය සිදුවීම නිසා ඇතිවන ලැක්ටික් අම්ලය එක්තු වීම නිසායි. එනම් සත්ව සෛල තුළ සිදුවන නිර්වායු ශ්වසන ක්‍රියාවලිය ලැක්ටික් අම්ල පැසීම ලෙස හැඳින්වෙන. වායු ශ්වසනයේදී මෙන්ම නිර්වායු ශ්වසනයේදීද ශක්තිය නිපද වෙන බව ඔබ දැන් දන්නවා. මෙලෙස නිපද වෙන ශක්තියෙන් කොටසක් තාපය ලෙසින් මුදා හැරෙන අතර එය ශරීර උෂ්ණත්වය නිසි පරිදි පවත්වා ගැනීමට උපකාරී වෙනවා. ඉදිරි කොටස රසායනික ශක්තිය වශයෙන් ATP වල තැන්පත් වෙනවා. ADP හෙවත් ඇඩෙනොසීන් ට්‍රයිෆොස්ෆේට් යනු අධි ශක්ති සංයෝගයක්. ATP වල කාර්යයන් ලෙස ශක්තිය ගබඩා කිරීම, ගබඩා වී ඇති ශක්තිය නිදහස් කිරීම සහ ශක්ති වාහකයක් ලෙස ක්‍රියා කිරීම දක්වන්නට පුළුවන්. ATP වල ගැබ්වන ශක්තිය විවිධ ජීව ක්‍රියාවලිය සඳහා යොදා ගැනෙනවා. ශරීරය තුල සිදුවන පේශී චලන සඳහා යොදා ගන්න ලබන්නේ ATP වල ගැබ්ව තිබෙන ශක්තියයි. තවද සක්‍රීය පරිවහනයේදී යොදා ගැනීමේ ATP වල ගැබ්ව තිබෙන ශක්තියයි. උදාහරණයක් ලෙස ශාක වලට කණිත ලබන අවශෝෂණය කර ගැනීමේදී ශක්තිය බෑ කරමින් සක්‍රීය ලෙස එම ද්‍රව්‍ය අවශෝෂණය කර ගැනීම සිදු වෙනවා. එනම් සක්‍රීය අවශෝෂණය යනු වෙන හැඳින්වෙන්නේ ශක්තිය බෑ කරමින් යම් ද්‍රව්‍ය අවශෝෂණය කර ගැනීමයි. ජීවීන් තුළ සිදුවන සියලුම රසායනික ප්‍රතික්‍රියා සඳහා අවශ්‍ය ශක්තිය ලබා ගන්නේ ATP වලින්. තවද සරල සංයෝග වලින් සංකීර්ණ සංයෝග සංශ්ලේෂණය කිරීම සඳහාද ATP වල ශක්තිය යොදා ගන්නවා. උදාහරණයක් ලෙස සෛල තුළ ඇමයිනෝ අම්ල එකතු වී ප්‍රෝටීන් සංශ්ලේෂණය කරන ක්‍රියාවලියේදී අවශ්‍ය ශක්තිය ලබා ගැනීමට ATP වල ගැබ්ව ඇති ශක්තිය භාවිත කරනවා. තවද අනූලන විභාජනයෙන් නව සෛල නිපද වීමේදීද අවශ්‍ය ශක්තිය ලබා ගන්නේ ATP වලින්. සමහර ජීවීන් විසින් ආලෝකයේ නිපද වීම සඳහාද ATP වල ශක්තිය භාවිත කරනවා. එවැනි ජීවියෙකුට උදාහරණයක් ලෙස කණාමැදිරියා දක්වන්නට පුළුවන්. තවද සමහර ජීවීන් විසින් විදුලිය නිපද වීම සඳහාද ATP වල ගැබ්ව ඇති ශක්තිය භාවිත කරන අතර එවැනි ජීවියෙකුට උදාහරණයක් ලෙස විදුලි ආඳා දක්වන්නට පුළුවන්. එක් ග්ලූකෝස් අණුවකින් සවායු ශ්වසනයේදී ATP අණු 38ක් නිපද වෙන අතර නිර්වායු ශ්වසනයේදී ATP අණු 2ක් පමණක් නිපද වෙනවා. මෙසේ සිදුවන්නේ නිර්වායු ශ්වසනයේදී ග්ලූකෝස් අණු අර්ධපශයෙන් විදහෙලීම සිදුවීමත් සවායු ශ්වසනයේදී ග්ලූකෝස් අණු පූර්ණ වශයෙන් විදහෙලීම සිදුවීමත් නිසායි. මේ අනුව ජීවීන්ට වැඩි ශක්ති ලාභයක් ලැබෙන්නේ සවායු ශ්වසනයේදී බව දක්වන්නට පුළුවන්. ස්පස්පන්දිතයේ නිෂ්ක්‍රියාකාරීත්වය නිරෝගී දිවියකට වැදගත් වන නමුත් ශ්වසන පද්ධතිය ආශ්‍රිතව විවිධ රෝගද ඇති වෙනවා. එවැනි රෝග කිහිපයක් ලෙස සෙම්ප්‍රතිශ්‍යාව, නියුමෝනියාව, ඇදුම, බ්‍රොන්කයිටිස් හෙවත් ශ්වාසනාලිකා ප්‍රදාහය, ක්ෂය රෝගය, දුම්පානය ආශ්‍රිත රෝග, සිලිකෝසිස්, ඇස්බෙස්ටෝසිස්, සුරාල ප්‍රදාහය, ගලපටලය සහ පෙනහළු පිළිකා දක්වන්නට පුළුවන්.
එම එක්ක රෝගයේ පිළිබඳව අධ්‍යයනය කිරීම සඳහා අදාළ විෂය පදයන් තෝරා ගන්න. සම්ප්‍රතිශාව ලෝකයේ බහුලවම දක්නට ලැබෙන රෝගයක් වන අතර විවිධ වෛරස් ශ්වසන පද්ධතියට ආසාදනය වීම නිසා මෙම රෝගය ඇති වෙනවා. හෙසරාදය, කිවිසුම් යාම, සොටුදියර ගැලීම, කැස්සවැනි රෝග ලක්ෂණ මෙම රෝගයේ වැළඳීම නිසා ඇති වෙනවා. මෙය වෛරස් ආසාදනයක් වන බැවින් ඖෂධීය ප්‍රතිකාර නොමැති අතර රෝග ලක්ෂණ මතුවී සතියකින් පමණ රෝගය සුවකර ගැනීමට අප ශරීරය සමත් වෙනවා. මෙහිදී නිපද වෙන ප්‍රතිදේහ මාස කිහිපයකට වඩා නොතිබීමත් එකිනෙකට වෙනස් වෛරස මාදිලි වරින් වර ආසාදනය වීමත් යන කරුණු සම්ප්‍රතිශාව නැවත නැවතත් ආසාදනය වීමට හේතු ලෙස දක්වන්නට පුළුවන්. දූවිලි පින්න බැනි වෛරස් වලට හිතකර පරිසරික තත්වයන්ගෙන් ආරක්ෂා වීමෙන් රෝගය ඉක්මනින් සුවකර ගන්නට පුළුවන්. නියුමෝනියාවේ රෝගකාරකයා වෛරසයක් හෝ බැක්ටීරියාවක් හෝ වන්නට පුළුවන්. බොහෝ විට නියුමෝනියාව ඇතිවන්නේ නියුමෝකොකස් සහ හිමෝෆිලස් වැනි බැක්ටීරියා වර්ග මගින් ශ්වසන මාර්ගය ආසාදනය කරන නිසායි. පෙනහැලි තුල ඇති ගර්ත සෙම නිසා බොහෝ දුරට අවහිර වීම සිදුවන අතර සමහර විට පෙනහළු තුල දියර එකතු වන්නටද පුළුවන්. කල්ගත වූ සම්ප්‍රතිශාව සහ කැස්ස නියුමෝනියාවට ප්‍රධාන වශයෙන් හේතු වෙනවා. අධික බහන්සි ගතිය, සෙම සහිත කැස්ස, පපුවේ සහ පිටේ වේදනාව ආදිය නියුමෝනියාවේ රෝග ලක්ෂණ ලෙසින් හඳුනා ගන්නට පුළුවන්. ඇදුම යනුවෙන් හැඳින්වෙන්නේ ආසාත්මිකතාවක් වන අතර වාතයේ අඩංගු දූවිලි, පරාග, ලීකුඩු, සත්වලොම්, දුම්වැනි කුඩා අංශුවලට ශ්වසන පද්ධතියේ නාලිකා දක්වන ආසාත්මිකතාව නිසා ශ්වාසනාලිකා ඇතුළතින් ඉදිමි හරස්කඩ කුඩා වීමෙන් ඇදුම රෝගය ඇතිවෙනවා. සමහර විට මෙම රෝගී තත්ත්වය ආරයෙන් හෙවත් තම මව්පියන්ගෙන්ද උරුමවන්නට පුළුවන්. ඇදුම රෝගයේ රෝග ලක්ෂණ ලෙස ආශ්වාස කිරීමේ අපහසුතාව මෙන්ම ආශ්වාසයේදී සිහින් ලාක්ෂණික හඬක් නිකුත්වීම දක්වන්නට පුළුවන්. ඖෂධ අගුදුමාරය ආනනය කිරීම මගින් හෝ ඖෂධයේ කුඩු වර්ග ඍජුවම ආනනය කිරීමෙන් මෙම රෝගී තත්ත්වය මගහරවන්නට හැකියාව තිබේ. බ්‍රොන්කයිටිස් රෝගය වැළඳෙන්නේ වෛරස් හෝ බැක්ටීරියා වර්ග මගින් ශ්වාසනාලිකා ආනනය වීමෙන් මෙන් ශ්වාසනාලිකා ඉදිවීම නිසායි. ශ්වාසනාලිකා ඉදිවීම නිසා බොහෝ විට අධික කැස්සක් ඇතිවීම, උගුර රිදීම, හුස්ම ගැනීමේ අපහසුතා සහ ස්වරාලේ ආසාදනය වීම, කටහඬ නොවීම ආදී රෝග ලක්ෂණ ඇතිවෙනවා. ඖෂධ භාවිත කිරීම, විවේක ගැනීම ආදී දෙමතකින් බ්‍රොන්කයිටිස් රෝගය නිවාරණය කරන්නට පුළුවන්. 1782 වසරේදී රොබර්ට් කොක් නම් විද්‍යාඥයා විසින් ක්ෂය රෝගයට හේතුකාරක වන බැක්ටීරියා විෂය වන ඇසිලස් ටියුබර්කුලෝසිස් නම් බැක්ටීරියාව සොයාගනු ලැබුවා. මෙම රෝගකාරක බීජවලට කොකස් බැසිලස් කියාද කියනු ලබනවා. දූලි සහිත අපිරිසිදු වාතයේ මෙම ක්ෂය රෝගකාරක බැක්ටීරියාව පොළව ජීව ජීවත් වෙනවා. එම වාතය ග්‍රහණය කිරීමෙන් ක්ෂුද්‍ර ජීවී පෙනහැලට ඇතුළු වී එහි වර්ධනය වෙන්නට පටන් ගන්නවා. එම නිසා පෙනහැලි ක්‍රමයෙන් ක්ෂය වී කහින විට එම පෙනහැලි කැබලි සෙම සමග පිට වෙනවා. එම කොටස් සමග ක්ෂුද්‍ර ජීවීන්ද බොහෝ විට පිට වෙන නිසා වායුගෝලයට බැක්ටීරියාව පිට වෙනවා. පෙනහැලි ක්‍රමයෙන් ක්ෂය වී ගොස් සිදුරු සෑදෙන නිසා රුධිර වාහිනී බිඳී ගොස් කහින විට සෙම සමග රුධිරයද පිටවන්නට පුළුවන්. ක්ෂය රෝගය ඇතිවීම විවිධ හේතු නිසා පහසු වන්නට පුළුවන්. ආහාර මදකම හෙවත් දුෂ්පෝෂණය, අධික ලෙස මත්පැන් පානය, පමණ ඉක්මවා වෙහෙසීම සහ ඉඩකඩ මද, පිරිසිදු වාතයෙන් තොර ස්ථානවල ජීවත් වීම මෙම හේතු අතර ප්‍රමුඛතාවක් ගන්නවා. ක්ෂය රෝගයේ රෝග ලක්ෂණ ලෙසින් අධික වෙහෙස දැනීම, කෑම අරුචිය, ශරීරය ක්‍රමයෙන් ක්ෂය වීම සහ බර අඩුවීම,
රෝගයේ උත්සන්න වූ විට කැස්ස සමග රුධිරයේ පිටවීම සහ උණ ආදිය හඳුනා ගන්නට පුළුවන්. ක්ෂය රෝගයේ සෑදීම වැළැක්වීම සඳහා ප්‍රතිශක්තිකාරකයක් ලෙස BCG එන්නත ලබා දෙනවා. තවද ක්ෂය රෝගයේ වැළඳුණු විට නිසි ඖෂධීය ප්‍රතිකාර නිසි අයුරින් නියමිත කාලයක් තුල ලබා ගැනීම මගින් ක්ෂය රෝගය නිට්ටාවටම සුව කර ගන්නට පුළුවන්. සිගරට් දුමෙහි අඩංගු කාබන් මොනොක්සයිඩ් වායුව රුධිරයට උරා ගැනීම සිදුවන අතර එය හිමොග්ලොබින් වර්ණකය සමග වේගයෙන් පැදීම සිදුවෙනවා. එවිට හිමොග්ලොබින් වර්ණකය සමග ඔක්සිජන් බැඳීම අඩු වී රුධිරය මගින් ඔක්සිජන් පරිවහණය කිරීම අඩු වෙනවා. තවද සිගරට් දුමෙහි අඩංගු නිකොටීන් මගින් తాවකාලිකව හෘද ස්පන්දනය වැඩි කිරීම සිදුවෙනවා. එවිට රුධිර පීඩනයද తాවකාලිකව වැඩිවීම සිදුවෙනවා. සිගරට් දුම නිසා ශ්වසන මාර්ගයේ ඇති පක්ෂ්ම විනාශ වීම නිසා ශ්ලේෂ්මල ස්රාව සහ දූවිලි අංශු ශ්වසන මාර්ගයේ එක්රැස් වීම සිදුවෙනවා. එවිට ශ්වාසනාල ඉදීවීම පැණි සංකූලතා සහ බ්‍රොන්කයිටිස් වැනි රෝග තත්ත්ව ඇති වී ශ්වසන අපහසුතා ඇතිවීමේ හැකියාවක් තිබෙනවා. ශ්වාසනාල අපච්ඡදය සිගරට් දුමට නිරාවරණය වීමෙන් එහි අසාමාන්‍ය සෛල වර්ධන ඇති වී පිළිකා තර්ජනද ඇතිවන්නට පුළුවන්. දුම් නොබොන්නන් හටද දුම් බොන්නන් ආසන්නයේ සිටියදී සිගරට් දුම ආග්‍රහණය වීමෙන් මෙවන් රෝගී තත්ත්වයන් ඇතිවීමේ හැකියාවක් තිබෙනවා. ග්‍රැනයිට් ගල් අඟුරු පතල් සහ බැලි වීදුරු බැලි කර්මාන්තවල යෙදෙන්නන් නිරන්තරයෙන් සිලිකා සංයෝග අඩංගු දූවිලි වලට නිරාවරණය වීම සිදු වෙනවා. එම අංශු ආශ්වාස කළ විට ඒවා ගර්ත තුල එකතු වී එමගින් ක්‍රමයෙන් පෙනහළු පටක විනාශ වී යනවා. මෙම රෝගී තත්වය සිලිකෝසිස් ලෙස හැඳින්වෙනවා. ඇස්බෙස්ටෝස් අංශු සහ කිඳිති සහිත දූවිලි ආශ්වාස කිරීමෙන් මෙම රෝගය සෑදෙන අතර මෙවැනි අංශු ශ්වසන මාර්ගයේ එක්රැස් වීමෙන් එහි පටක සීක්‍රේන් විනාශ වීම සිදු වෙනවා. ස්වරාල ප්‍රදාහය බොහෝ විට ඇතිවන්නේ වෛරස් හෝ බැක්ටීරියා මගින් හෝ අධික ලෙස කතා කිරීම හෝ නිසායි. මෙහිදී ස්වරාලය ඉදවීම සිදු වෙනවා. මෙම රෝගයේ රෝග ලක්ෂණ ලෙස උගුර රතු වීම, කටහඬ පිට නොවීම හඳුනා ගන්නට පුළුවන්. බැක්ටීරියා හෝ වෛරස් ආසාදන නිසා ඇතිවන ස්වරාල ප්‍රදාහයට ප්‍රතිකාර කිරීම සඳහා ප්‍රතිජීවක ඖෂධ ලබා දීම සිදු කරනවා. ගලපටලයේ හෙවත් ඩිප්තීරියාව බොහෝ විට වැළඳෙන්නේ දරුවන්ටයි. මෙහිදී ශ්වාසනාල ඇතුළු පිටිය බැක්ටීරියාවක් මගින් ඉදීම සිදු වෙනවා. බොහෝ විට ශ්වසන මාර්ගයේ අවහිර වන්නට පුළුවන් නිසා මෙය ඉතා භයානක තත්වයක්. කුඩා දරුවන්ට ගලපටලයේ රෝගයේ සෑදීම වැළැක්වීම සඳහා ප්‍රතිශක්තිකරණ එන්නත් ලබා දෙනවා. රෝගය වැළඳුණු දරුවන්ට ප්‍රතිජීවක ඖෂධ වර්ග ලබා දෙන්නටද පුළුවන්. පෙනහළු තුල පිළිකා සෛල වර්ධනය වීමෙන් පෙනහළු පිළිකා ඇති වෙනවා. ශ්වසනයට අවශ්‍ය ඔක්සිජන් සැපයීම සහ එහි අතුරු ඵලයක් වන කාබන් ඩයොක්සයිඩ් ඉවත් කිරීම සඳහා ප්‍රමුඛව කටයුතු කරන්නේ පෙනහළුයි. එම නිසා මේ පිළිකා වර්ගය ඉතාමත් දරුණු පිළිකා වර්ගයක් හැටියට හඳුනා ගන්නට පුළුවන්. අධික ලෙස දුම්පානය කරන්නන්ගේ පෙනහළ තුල ඇති ගර්තවල අධික ලෙස තාර බැඳෙනවා. එම නිසා ශ්වසන මාර්ගයේ අභ්‍යන්තර පටක විනාශ වෙනවා. මේ ආකාරයට පෙනහළ පිළිකා වර්ධනය වන්නට පුළුවන්. එම නිසා දුම්පානය කිරීමෙන් වැළකී සිටීම සෞඛ්‍ය තත්ත්වය ආරක්ෂා කර දෙනු ලබනවා. මේ ප්‍රශ්න ටික කරමු.